සමගිය බලය වේ. සිංහල රචනාව. සමගිය කුඩා කාලයේ පටන් අප විසින් පුරුදු පුහුණු කළ යුතු උතුම් ගුණ ධර්මයකි. ලෝකයේ වෙසෙන රටවල් අතර අසමගිය ඇතිවීම හේතුවෙන් යුදමය තත්ත්වයන් ඇතිවීම අතීතයේ පමණක් නොව වර්තමානයේද දක්නට ලැබෙන භයානක සිදුවීමකි. එම නිසා ලෝකයේ වෙසෙන සියලු ජනතාව වෙනුවෙන් සමගියේ වැදගත්කම අවධාරණය කරමින් රටවල් අතර සම්මුතීන් වලට එළඹීමද සිදු වී තිබේ. අප පාසල තුළ මෙන්ම නිවස තුළද සමගියෙන් වැඩ කටයුතු කිරීමට පුරුදු පුහුණු වීමෙන් මුළු රටේම සමගිය ඇතිවීමට හේතු වන මූලික පියවරක් ලෙස සැලකිය හැකිය. සමගිව එකමුතුව කටයුතු කිරීම තුළින් කරදර බාධක බිඳ දමමින් ජයග්‍රහණය කරා ඉතා පහසුවෙන් ළඟා විය හැකිය. වටුවැද්දාගේ කතා පුවතින් සමගියේ මහිමය මනාව පිළිබිඹු වේ. එහිදී වැද්දා විසින් එළන ලද දැල සමගිව එක්ව කටයුතු කිරීම නිසා දැල ඔසවාගෙන ගොස් තම ජීවිත ආරක්ෂා කර ගැනීමට හැකි වීමයි. එහෙත් තවත් අවස්ථාවකදී වටුකුරුල්ලන්ගේ අසමගිය නිසා වැද්දාගේ දැලට හසු වී ජීවිත විනාශ වී ගියේය. සත්ව ලෝකයේ අති විශාල මෙන්ම සුන්දර නිර්මාණ බිහි කරන ඉතා කුඩා සතුන් වන වේයන් සහ මීමැස්සන් සමගියේ බලය අපට මැනවින් කියා දෙන්නේය. එසේම එකමුතුව කඩිසරව ආහාර රැස් කිරීමට වෙහෙසෙන ඉතා කුඩා වූ කුහුඹුවන් පවා මිනිසාට ලබා දෙන්නේ සමගියේ පණිවිඩයයි. ජාති ආගම්, දුප්පත් පොහොසත්, වර්ණ භේද ආදිය අතහැර දමා සමගිව කටයුතු කිරීමෙන් රටක් දියුණුවට පත්වීම මනාව සිදුවේ. අපි සියලු දෙනාම සමගියෙන් ජීවත් වීමට නිරතුරුවම උත්සාහ කරමු. ෂෙයා කරන්න, කමෙන්ට් කරන්න අමතක කරන්න එපා..